සඳ පානේ තරු පාරේ ඇවිදින්න යන්නේ කරනේ. නොසිතූසේ දුක ශෝකේ හිමි වුවත් සංසාරේ. ඇත්තමයි ඔබ මගේ ජීවිතේ වගේ පාළු නෑ මේ දිවි. ඔයා කොහේ යනද සුදු වල කෑම හදන්නේ? සපනයක් කියන්න හදන්නේ මధుගේ රොම. මధుගේ රොම? කියන හොරු. දොරේ ඇයි ආදරේ. හායි, සුබ දවසක් ඔයාලා හැමෝටම. හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඔන්න ඉතින් අද හස්බන්ඩ්ට නිවාඩු දවසක්. අපි හිතුවා ඉතින් අද හවසට පොඩි ගමනක් යන්න. ඉතින් මේ දඩිබිඩි ගාලා මැණික කෑම හදන්නේ එතනට අරගෙන යන්න. ඉතින් අපි බලමුකෝ. වෙනදට නම් ඉතින් මං මොනවා හරි කෑමක් හදා ගන්නවනේ. ඉතින් අද හස්බන්ඩ් කිව්වා ඔයා මහන්සි වෙන්න එපා අපි පොඩි දෙයක් අරන් යමු. මගින් තව මොනවා හරි අරගෙන යමු කියලා. ඉතින් එයාම තමයි මේ අද කඩල තෙම්පරාදුව හදන්න යන්නෙත්. මොකද හස්බන්ඩ් ගොඩක් රසට කඩල තෙම්පරාදුව හදනවා. ඉතින් එයා හදන්නම් කියලා කිව්වා. සුවඳයි මුවේ මල් පැණි. නිතඟින් හැලේ නිල් මිනි. ඔයාටත් හොඳට උයන්න පුළුවන් නේද සුදු? එන්න වැඩ. ස්ප්‍රේ කරලා වැඩ දාලා හදලා ගන්නේ නේ. ලාට වෙන බැදගෙන එනවා. අපි ඊට පස්සේ යොදා ගන්න ඕන අපේ අපි උගන්නනවා උයනේ කිය. ආ දැන් ඕක බැදිලා ඇති. සුදු කරලා නැත්තම් ලූණු ඔව් දැන් චේප්. ලූණු ටික දාන්න. හරි හරි. මේ තිරේ පිටුපස. ඉතින් ඒ හිටියේ මගේ නංගි. ඉතින් නිවාඩු දවසේ එයත් අපේ ගෙදර ඇවිල්ලා හිටියා. අපිට සාම්පල් එකක්. මේක බලන්න පොඩ්ඩක් සාම්පල් එක කොහොමද කියලා. නියමයි. නියම ගානට ඇවිල්ලා සුපිරිද? සුපිරි. ඔයත් බලන්න ඔයත් කඩ බලන්න. බලන්න මට සාම්පල් එකක් අත පුච්චන්න එපා. චිලි පේස්ට් එක දැම්මම ඒක රහයි නේ. කුණුසු අර කුණුසු දාලා. අන්න ඒකයි ඉතින් දන්නවනේ ඕනම රටක කුක් කෙනෙක් හොඳම කුක් කෙනෙක් ඉන්නේ පිරිමි කෙනෙක් මං. දන්නවනේ ගෑනු මේ ගෙදර වැඩ දැම්මට පිරිමි තමයි වැඩ කාරේ. හරිද? කො බලන්න කට. කො බලන්න කට. අනේ දෙන්නත් ඇවිල්ලා. ඔය දෙන්නත් නාන්න යනවද? නාලා එන ගමන්. ඊටත් බෑ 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 බෑ. ඔයා වහලු උඩ ඉන්න. ගයිස් අපි දැන් සන්ස්ක්‍රීන් ගාගෙන ලෑස්ති වෙනවා. එන්න මෙයා. ගිහිල්ලා හම්බෙමු. तू ही तो जन्नत मेरी तू ही मेरा जनूं तू ही तो मन्नत मेरी तू ही रूह का सुकून तू ही अखियों की ठंडक तू ही दिल की है दस्तक और कुछ ना जानूं मैं बस इतना ही जानूं तुझ में रब दिखता है यारा मैं क्या करूं। අර ගෙලියයි. හලෝ සුදු මණික. සුදු මණික. ලැජ්ජාවේ. ඉතින් යා. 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 ඔන්න ඉතින් අපි කලපුව ළඟට ආවා. මේ බලන්නකෝ කලට බඩුවක් පෙන්නන්න. ඒක මාර ලස්සනයි අනේ. කුරුම්බැට්ටියෙන් හදපු. කැරකෙන හුළඟට. ඒක ලස්සනයි නේ හීරෝ. මෙන්න මේ සුදු මණිකගේ තමයි මෙන්න මේ රූම් පෙති ටික.. මාව ගන්නකෝ. මාව ගන්නකෝ. කරන්නකෝ. මේව ගන්නකෝ. ඒ ඕක දෙන්නෙට පුළුවන්ද දන්නේ නෑ. දිරලා වගේ දිරලා වගේ දිරලා වගේ. ඉතින් යන්න නැගිටින්න බැරි ප්‍රශ්නයක්. බෑ බෑ නැගිටින්න බෑ. අත දෙන්න. ඉතින් බලන් ඉන්නේ. බෑ බෑ නියමක් ගෙනාවේ නෑ. ඊ අත දෙනවා. ඔය විදිහට මාව චාටර් කරන්න එපා. නැගිටින්න බැරි සීන් එකක්. යේ. අඩේ පොල් ගස් පේනකොට ඔව් හරි ලස්සනයි. නේ පොල්නේ. වටේම පොල්. හරිම ලස්සනයි. අන්න අතන තමයි අපි යන ඔරුව තියෙන්නේ. අනේ පොඩ්ඩක් පද්දන්නකෝ මාව. ඒ තමයි අපි යන්නේ. හිමින්ද? ඉස්සර මේ වගේ එක තමයි ඔයාලා චූටි කාලේ මේ මං ඉස්කෝලේ ගිහින් ඇවිල්ලා මේ රිබන් දෙකක් ගැට ගහලා මේ දෙපැත්තෙන් ඔයාව පද්ද පද්ද ඉඳලා නින්ද යනවා ඒ පාර ඔයාට. මං කරන්නේ මේ දෙපැත්ත එකතු කරලා රිබන් එකක් ගැට ගහලා තියලා තියෙනවා ඉතින්. මල්ගාවරුන් සොයන කාලේ මං ආව හින්දාද රහසේ. නෙත් පහසේ ගෑවුණා හිත අහසේ ආවුණා හිනාවක් ගෙනා ඒ මුවේ මල් හිනා. ගෙනා ඒ මුවේ මල් හිනා. ඔයා මල්ලිත් එක්ක ඔරු පැදලා මං කරන පීනන් එන්න හොඳ. සුදු මණික ආයි හිනාව. ඒ අරක ගන්න ඔන්න අරක. සත්‍යයෙන් වෙන්න බෑ කම්මට වැටෙන්නේ නෑ. පුළුවන් නේ. ඒ නදියා. පොඩ පොඩ. අතෙන් මාරු කරන්න ඕන. අන්න දැන් මේ පැත්තෙන් අන්න හරි. මල්ලි අන්න එපාර මෙහෙට එන. ඔන්න ඔන්න හප්පයි අපිව. ඔන්න අපි හප්පනවා. මල්ලි කෙලින්ම කියන්න ඕන බැරියේ කියලා. ඔන්න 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 හරි. නේ? ඒකෙන් අල්ලගන්න. ඒකෙන් අල්ලගන්න. ඕකෙන් අල්ලගෙන යන්න. බලාගෙන. ඔන්න ඕකෙන් අල්ලගමු. නැත්තම් මට මේකෙන් කරකවන්න බැරිද? නෑ නෑ එයාට බර වැඩි ඒ නිසා බැලන්ස් කරන්න. මල්ලි බැරි වැඩ නොකර ඉන්න ඕන ඕයි. එහෙම හරි පුළුවන් නේ අර පොඩ්ඩක් අර පේනවා. රිදුනා. කොහෙද යනුනේ? කොහෙද යනුනේ? මෙතනනේ තියලා තියෙන මේකට තද වුණේ හැම ටික. හරි ෂෝක්. හරි හරි මට දැන් ඇවිල්ලා පේනවා මුන් බීලා ගේන හැටි. සුදු මණික කොහෙද යන්නේ? ඈ? සුදු නෝනා කොයි නා වෙන්න? पूछ इतला के जल्दी कहाँ दूर तेरे भी का බය වෙලා ඉන්නේ. जल्दी कहाँ කකුල් දෙක දාගන්න බැරි නෑ තියෙන්නේ. थोड़ा वो घबराए थोड़ा सा शर्माए उछले यहाँ से वहाँ। පැත්තට යන්න බෑ. सागर से मिलने का उसका तो सपना था मेरे ही तरह पिया। Dhoni. පතුල පේනවනේ ආයේ. පේන පේන. ඒ පතුල නෑ බං ඒ දැල්ල තෙල් දැල්ලක් වගේ තියෙනවා. ඩ්‍රයිවිං. නෑ මරු මල්ලි. මට ඇවිල්ලා පේනවා මල්ලි. අපි යන්නේ නාන්න සුදු මණික. ඔයත් නාන්න එනවද? ආ එන්න. මේ වතුර චුට්ටම අන්න ඔච්චරයි වතුර තියෙන්නේ. මෙන්න මෙච්චරයි වතුර තියෙන්නේ. අන්න මෙච්චරයි වතුර තියෙන්නේ. තව ටිකකින් තමයි හරියන්නේ. අනේ ලස්සනයි. කොහුගේ අනු ආ. ඒ තව එකෙක් අහුණා පැත්තේ. ඒ ලස්සනයි. කළු පාට එකේ. ඒ වතුරේ දැන් මෙහෙම දැම්ම නම් බලපෑකිද? පෙන්න පෙන්න පොඩ්ඩක් පෙන්න. කකුළුවෙක්. කකුල ඔකස්සට රිංගලනේ ඔයි. නෑ නෑ නෑ. ඔව් නේ. මෙහෙන් දාන්න. දාන්න බිමට. මේ පාරනේ. ඔන්න ඔන්න ලස්සන. ලස්සනයි නේ. අන්න හෙන වේගෙන් යනවනේ. කෝ අනේ එයාගේ පස්සේ යන්න බෑ. ඌ හයි ස්පීඩ් යනවා. ගිහිල්ලා ඉවරයි. ඒ මාර වේගෙන් යන එයා පිටපහේ යන්නේ මං හිතන්නේ. පව් පව් අපි ඉමු හලෝ. ඔන්න නවතින්න බලන්න. අන්න නැවතුණා හොඳේ. අන්න වැලියට. එයා වැලි හාරන් යනවා යටට. අන්න ගියා වැලි හාරන්. එපා. අපි නාන්න හදන්නේ. කළුපුවේ. මල්ලි ඉරිසියා කරන්න එපා. ඉරිසියා කරන්න එපා මල්ලි. ඒ ඔක තව ටිකක් මෙහෙට ගන්න ඔය හරි වතුර වැඩි. නෑ. නෑ ඇත්තේ නෑ. චුට්ටක් හරි වතුර මට්ටම වැඩි වුණා. පොඩ්ඩක් මෙහෙට ගන්න. වැස්සොත් තමයි වැඩි. ඉතින් මං හිතුවේ නෑ වහී කියලා. අපි කලපුවට ගිය වෙලාවේ වැස්සක් එන්න වගේ ආවා. ඉතින් අපි ටේබල් එක ඔරුව උඩින් තියලා තමයි කෑම ටික තියාගත්තේ. මොකද එකපාරට වතුර වැඩි වුණොතින් අපිට එකපාර මේක අයින් කරගන්නත් බැරි වෙනවනේ. ඒ වුණාට ඉතින් අපේ වෙලාවට මද මන්දා එදා වැස්සේ නම් නැහැ හැබැයි. සුසැනික චීස් කනවද? චීස් කනවා. හරි. මේ මල්ලි අර බෑග් එකේ තියෙන බලන්නකෝ මේ හැන්ද. මේ හිරු. හොටෙල් එකට ගිහලා ෂොට් වතුර ඇල්ලුණා. බොන්න වෙන්නේ. ආ තරු. මේ මාළු තියෙන කන්න වාස් දෙන්න. මේක තියෙන සම්බර. අම්මලා තියගෙන මම බොන්න. මොනවාද ඔය කරන්නේ? බීම් බොනවා? කොකා කෝලා. හලෝ. මොනවද කන්නේ? ඈ? බිස්කට්? නැන්දිට නෑ? ඈ? ඈ? නැන්දිට දෙන්නේ දෙනෝ? තීනෝ. බබාට චීස් කෑල්ලක් ඕනද? ඕන? දැන් කෑම කියන්න එක. කෑමකට දාලා හා. තව එකක් දෙන්නද? පස්සේ කමු කියන්න. ඔක කාලා ඉවර වෙලා කමු. කියන්නේ මම හා කියන්න. මැද නාර තියෙන. ඒක අයින් කරලා දාන්න අවුලක් නෑ. ඒ පේජ් එක මට වෙට්ටුන්නේ නෑ බං. අපි ගිහලා මැරුවා. පහයි නේ ඒක. රසයි ඒක. මෙන්න මෙයා. Thank you. මේකේ මදි වගේ චීස්. මටයි මෙයාටයි මෙයාටයි එකයි මට තුනයි. ඉතින් ළමයිනේ කිඹුලෙක් ගොඩ ගහලා ඉන්න ඔයගොල්ලන්ට මං පෙන්නන්නද? මෙන්න මෙතන ඉන්නවා කිඹුලෙක් ගොඩ ගහලා. ඔයාලට පේනවද මෙතන කිඹුලෙක් ගොඩ ගහලා ඉන්නවා? මං මෙන්න මේ දුටු සැනින් මම ඔයගොල්ලන්ට පෙන්නන්න අරන් ආවේ කිඹුලෙක් ගොඩ ගහලා ඉන්නවා. නිවුස් ෆස්ට් එකට දාන්න තමයි ආවේ. කිඹුලියෙක්. කිඹුලියෙක්. මම මට්ටි හොයනවා. මට්ටි හොයනවා මට්ටි. මෙන්න ගයිස් මට්ටි. වතුරෙන් හොඳ. කාටද ඕන? ගයිස් මේකේ මට්ටි ඉන්නවා. හරිද? වැලි වලින් වැහෙනවා. මෙයාලා වැලි යටට මේ යනවා ඉන්නේ. ඉක්මනට. මෙන්න මට්ටි මේක ගෙස්ල ගොඩක් කන්න ආසයි මේක. ඉතින් අපි ආයි වතුරට දානවා මේගොල්ලන්ව. ගයිස් ඒ ගයිස් අපි යමුද? ඉන්නේ. මේ වැලි යට තමයි ඉන්නේ. වැලි එහෙම හාරලා. මක්කේ. මුහුදු වතුර වගේ නෙමෙයි මේක කලකුවනේ. මෙන්න තව මට්ටියෙක්. තියෙනවා. ඉස්සර තිබ්බ මේක ඉස්සරට මං එන දවස්වල ඉස්සර. අපි මේ අලව ආයි අපි වතුරට දානවා. අඩියා. එයාලගේ නිදහස එයාලට. ඉන්නවා මේ වගේ උන් ඉන්නවා. දැන් තරුණ අන්නේගේ ෂර්ට් එකක් ගෙනල්ලා. නයිස් වතුර. නයිස් වතුර. දෝස්කාරයෙක් කලපුවකට දාගත්තාම අන්න අර වගේ තමයි. ඔයාලා කලපුවක නාලා නැද්ද? නාලා බලන්න. ආස හිතෙයි. දැන් නම් ඉන ගාවට දෙනවා. අර හරියට වැඩි ජඹුරු. දෙපැත්ත ජඹුරුයි. මැද ගොඩයි. ඇති නේ තරු. මේ ප්ලෑන් නොකරලා එන ගමන් තමයි ලස්සන නේද? ඔව්. නැත්තම් මේක ප්ලෑන් කරලා හිටියනම් අපි ඉතින් ගයිස් මේ ඇවිල්ලා තියෙන්නේ හික්කඩුවේ කලපුවකට හස්බන්ඩ්ගේ යාළුවෙක්ගේ ගෙදර. නෑ නෑ හරි ලස්සනයි. දෙයක් එව්ව හැමතැනම හම්බ මේ රංගල්ල හරිද අයියා? රංගල්ලද මේ? නෑ. මිල්ල. මිල්ල. හික්කඩුවේ මිල්ල. හ්ම්. හික්කඩුවේ මිල්ලේ අපි ඉන්නේ දැන්. කලපුවක්. ලස්සනයි. උස්සන්න එපා ෆෝන් එක වැටෙයි. ඒ නාන්න බැහැ කියපු එක after a minute later. නාන්න බැරි කිව්ව එක්කෙනා. 2000 years later. නාන්න බැරි කිව්ව එක්කෙනා. Woo. නාන්න බැහැ කිව්ව එක්කෙනා. 2 minutes later. එහෙනම් ගයිස් අදට අපි ගිහින් එන්නම්. බයි. අපි ඉතින් වතුරේ හිටිය රෑ වෙනකම්ම. රෑ වෙනකම්ම වතුරේ ඉඳලා අපි නාගෙන අපිට හම්බුණා රසම රස කෝපි එකක්. අපි ඒක බොන්නයි හදන්නේ. නෑ බැතියෝ මැෂින් එකේ මේ කෑල්ලක් ගෙවිලලු. ඉතින් ගයිස් අපි හොඳට නාලා රසම රස කෝපි එකකුත් බීලා ගෙදර යන්න තමයි හදන්නේ. ගෙදර යන්න තමයි හදන්නේ. මට කියන පූසෙක් ගියාලු. හලෝ. හලෝ. මාම නෑලා. අපි නෑවා. මාමෙන් අහන්නේ නෑවද කියලා? නෑවා. මාම නෑවා. නෑ නෑ. අපි චොකෝ කමුද? චොකෝ කමු හොඳේ. ඉන්න අපි කඩේකින් අරන් එන්නම්. අපි සුදුනට චොකෝ ගෙන්න යනවා. ඔව්. චොකෝ කනවනේ? ආ. චොකෝ අරන් එන්න. ආ. මගේ මාමා එනකන් ඉන්නේ හොඳේ. අන්න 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 මෙහෙන් එනවා. මගේ මාමා. අන්න ආවා. ඔයි. ඔයාට මං චොකෝ ගෙනාවා. Thank you කියන්න. Thank you කියන්න. ඒක නෑන්දට. ආ. Thank you කියන්න පුතේ. Thank you. මාමා කෝ බබත් බබත් කියන්න thank you කියලා. කෝ. ගෙනාවද මල්ලියා දෙන්න? අපිට ටංකි ටොක් එකක් හම්බුණා. නලිය මං අරන් දෙන්නම් අද. මාම හොඳයි නේ මැනික. හොඳයි. එන්න ඔන්න ඔන්න මාමා හොයනවා චොක්ලට් කෑල්ලක් දෙන්න. ආ බැහැලා යන්නේ. මටද? Thank you. පහුවනේ. උන් දැක්කනේ. ජෝයි මැනික. එන්න මෙතනට. අපි මේක කමු හොඳේ. හරි. ඇයි? මොකද මේ දෙක? මොකද? මොකද? මේක සුවඳයි. සුවඳයි නේ. බබා ළඟත් සුවඳයි. අප්පා? ආහිරු. දැන් ගියාට පස්සේ සුදු මණික බයි. බයි කියන්න බයි. උම්ම නෑ. මං යනවා. මං යනවා. බයි. අපි යනවා හොඳේ. හරි හරි සුද්දා හරි. ඩ්‍රයිවිං මේ අර යනවා. හරි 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 බුදු සරණයි හා හරි සරණයි. ආයෙ එන්න. ඉතින් මේ ඔය වාඩි වෙලා. අපි දැන් ගෙදර යන්න හදන්නේ. ඉතින් අදට අපේ වීඩියෝ එක ඉවරයි.. Thanks for watching. Bye. අනු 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 නිවල් එකන්. ඩ්‍රයිවිං අක්කා කෙනෙක් ගත්තා අපි. ටැක්සි Uber driver. මේ එකත් දායි යන්නේ. හරි බයි. ඔන්න එයාව බස්සන්න ආවා. බයි. ඒ.